Hi travelers! අපි අද ඉන්නේ කොළඹ වරාය නගරේ. ඉතින් මේක තමයි දකුණු ආසියාවේ පළවෙනියෙන්ම ඉදිවුණු වැලිමත ඉදිවුණු ATV ට්‍රැක් එක. ඉතින් අපි ට්‍රැවලින් නවත්තනකොට හිටියේ අපි දෙන්න විතරයි හිටියේ. ඉතින් ඔන්න ට්‍රැවලින් ආයෙත් අපි පටන් ගන්නකොට අපි 3 දෙනෙක් ඉන්නවා. ඉතින් අපි හිතුවා අපේ channel එකේ ආයෙ අලුතින් වැඩ පටන් ගන්නකොට ඇඩ්වෙන්චර් ස්පෝර්ට් එකකින්ම වැඩේ පටන් ගන්න ඕනේ කියලා. ඉතින් අපි ගිහිල්ලා වැඩි විස්තර ඔයගොල්ලන්ට කියන්නම් කොහොමද මේකේ මිල ගණන් ඒ වගේම කොහොමද අපේ එක්ස්පීරියන්ස් එක. එහෙනම් අපි try කරලා බලමු දකුණු ආසියාවේ පළවෙනි වැලිමත ඉදිවුණු ATV ට්‍රැක් එක. Lina? Hi travelers! ඔන්න අපි මේ ATV ට්‍රැක් එක පැද්දා. ඉතින් එක වටේ ගියේ තාම මේ ඉතින් ඊටු ටික යන්න කලින් අපි හිතුවා මේ පොඩ්ඩක් විස්තර ඔයාලට අරන් එන්න ඕනේ කියලා. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ දවස්වල සෑහෙන්න වෛරල් ගිය ෆොටෝ එකක් තමයි සාරියක් ඇඳන් ATV ට්‍රැක් එක පැදපු ලේඩි කවුද කියලා. ඉතින් එයා තමයි අයන් ලේඩි. අපි හොයන් යන්නේ අයන් ලේඩිව. ඉතින් ඇත්තටම කියන්න ඕනේ මේ පද්මලතා මහත්මිය ආදරයට කියන්නේ පද්මි කියලා. ඉතින් මේ වෙනකොට හැමෝම එතුමිය ගැන විස්තර දන්නවා මාධ්‍යවේදිනියක්. ඒ වගේම කවුරුත් දන්න වයිල්ඩ් ඒෂියා ප්‍රෝග්‍රෑම් එකේ අධ්‍යක්ෂකවරිය. ඉතින්
පරිසරයට ගොඩක් ආදරේ කෙනෙක්. ඉතින් වැඩි විස්තර මං හිතන්නේ මේ වෙනකොට හැමෝම දන්නවා ඇති. ඉතින් ඒගොල්ලන්ගේ ATV ට්‍රැක් එකක් ගම්පහක් තියෙනවා. ඒ විස්තරත් අපි කතා කරමු. අපිත් දවසක් ගිහිල්ලා හම්බෙලා බොහොම හිතවත් වුණා. ඉතින් ඒ විස්තර කතා කරමු ගිහිල්ලා. හරි පත්මි මහත්මිය ඉන්නවා අපිත් එක්ක අපි යාගෙන් අහලා බලමු. දැන් මේ ගොඩක් අය අපෙන් අහලා තිබ්බා අපි දැන් දැම්මා මෙහෙට එන්න කලින් අපි මේ ATV රයිඩ් එක යන්න යනවා කියලා. එතකොට අපිට ගොඩක් දෙනා අහලා තිබ්බා දැන් මේකට ඕන කෙනෙක්ට එන්න පුළුවන්ද කියලා. ඔව් කසුන් චමරි එලීනා චූටි දුව අපේ travel with wife ඇවිල්ලා තියෙනවා කොළඹ ඩියුන්ස් ATV සෙන්ටර් එකට. ඔව් පෝට් සිටි එකේ ප්‍රධාන ගේට්ටුවට ඇවිල්ලා ATV ධාවනපතේට එන්න කියලා කිව්වොත් චමරි ඕන කෙනෙකුට එන්න පුළුවන්. පුළුවන් නේ. හරි ලේසි උත්තරේ. හරි ලේසි උත්තරය. ඒකයි මේ දැන් වයස කොහොමද කට්ටියට එනකොට? චමරි මෙහෙමයි මේ දැන් පදින්න. ඔව් පදින්න ATV එකක් සාමාන්‍යයෙන් නම් පදින්න වයස තමයි අවුරුදු 16කට වැඩි වෙන්න ඕනේ. 16 වැඩි වෙන්න ඕනේ. හැබැයි එතකොට අපේ චූටි මල්ලිලා නංගිලා හිතයි අනේ අපිට පදින්න බැහැනේ කියලා. අපි ඒගොල්ලන්ට කියනවා පදින්න පුළුවන් අපේ ගයිඩ් කෙනෙක් එක්ක. අවුරුදු 6ත් 16ත් අතර කෙනෙකුට යම්කිසි විදිහකට මේ ධාවනපතේ එක්ස්පීරියන්ස් එක අත්දැකීම ලබා ගන්න කැමති නම් 6යි 16යි අතර අයට අපේ ගයිඩ් කෙනෙක් එක්ක මේ ධාවනපතේ යන්න පුළුවන්. අනිත් ලොකුම ප්‍රශ්නේ තිබ්බේ මේකේ ගණන් කොහොමද කියන එක. කොහොමද ගණන්? කොළඹ ඩියුන්ස් ධාවනපතය ට්‍රැක්ස් 3ක් තියෙනවා මේ කසුන් ට්‍රැක් A, ට්‍රැක් B, ට්‍රැක් C කියලා. ඉතින් ඒ ධාවනපත තුනටම අපි අය කරන්නේ රුපියල් 6900ක් පමණයි. ඒ එක්කම අපේ තියෙනවා ATV එකේ ට්‍රේලර් ටුවර් එකක්. කෘතිම වෙරළ තීරයේ කිලෝමීටර් 2ක පමණ ගමන් කරන්නට පුළුවන්. ඒ කියන්නේ වයෝ වෘද්ධ වැඩිහිටි අයට යම්කිසි විදිහකට කායික අපහසුතාවයක් තියෙන කෙනෙකුට ATV එකක ධාවනපතේ එක්ස්පීරියන්ස් එක ගන්න බැරි නම් කෘතිම වෙරළ තීරයේ ATV ට්‍රේලර් එකට ඇවිල්ලා 4 දිනක් අවම වශයෙන් ඉන්න ඕනේ. එතකොට එක්කෙනෙකුට අපි අය කරනවා රුපියල් 5900ක්. පත්මි මහත්මිය කිව්වොත් ඇත්තටම කිව්වොත් මගේ මේ යාළුවෙක්ගේ අම්මා කෙනෙක්. ඉතින් අපි ගියා මේ මොකක්ද ඒක කොළඹ මවුන්ටන් නේ? කොළඹ ඩියුන්. කොළඹ කොළඹ මවුන්ටන්. ඔව්. ඉතින් එහෙ ගිහිල්ලත් සෑහෙන්න එක්ස්පීරියන්ස් එකක් ගත්තා. ඉතින් පත්මි මහත්මිය මහාන කැමති මේ එහෙ කොහොමද මේ දවස්වල තත්ත්වය සහ ඒ වැඩ කටයුතු ඒ විදිහටම වෙනවද? ඔව්. සහ එහෙ ගණන් මිනුම් ටිකත් අපේ කට්ටියට දැනගන්න. ඔව් කසුන් මං හිතන්නේ කසුන් කොළඹ මවුන්ටන් අත්දැකීම මේ වෙන විට ලැබපු කෙනෙක්. ඉතින් කොළඹ මවුන්ටන් වලට එනවා නම් දින 2කට වගේ කලින් බුකින් එක දාගන්න ඕනේ. ඩේ පැකේජ් එකක් තියෙනවා අපේ පැය 3ක වගේ හයිකින් එකක්, ෆොරස්ට් ට්‍රැකින් එකක්. ඒ අතරේ අපි ස්නැක් එකකුත් ලබා දෙනවා දේශීය විදේශීය සංචාරකීන්ට. පැය 3ක වගේ කාලයක් ලුකවුට්ස් 5කට, කේවුස් 3කට වගේ ගමන් කරනවා පයින් පරිසර පද්ධතියේ අත්දැකීම විඳ ගනිමින් ඊට පස්සේ ATV එකේ ධාවනපතේ පරිසරය මතින් අත්දැකීම ලබා ගන්නට පුළුවන් පැයකුත් විනාඩි 15ක පමණ කාලයක්. ඊට පස්සේ අපේ ට්‍රැඩිෂනල් බුෆේ ලන්ච් එකක් තියෙනවා. ඊට පස්සේ හවස රොක් පූල් එකේ නැචරල් පොන්ඩ් එකක කයාකින් කරන්න හම්බ වෙනවා ඊවිනින් ස්නැක් එකක් එක්ක. ඉතින් මේ දවසම කවුරු හරි කෙනෙක් ගත කරන්න කැමති නම් අකර 40ක පොරස් ටෙරන් එක ඇතුලේ ATV එක පැදලා කයාකින් කරලා හයිකින් එක කරලා තමන් කැමති මීල් එකත් අරගෙන ඉතින් මේ සඳහා ගත කරන්න වෙන්නේ රුපියල් 10900ක් වගේ මුදලක් තමයි. ඒ එක්කම එලිෆන්ට් රොක් ටුවර් කියලා වෙනම ටුවර් එකක් තියෙනවා කොළඹ මවුන්ටන් වල. පැයකුත් විනාඩි 15ක වගේ කාලයක් තමයි ATV ධාවනපතේ ගමන් කරන්නට සිද්ධ වෙන්නේ. ඒ සඳහා අපි අය කරනවා ලෝකල් අයට ඩිස්කවුන්ට් රේට් එකක් රුපියල් 7900ක් වගේ ප්‍රමාණයක්. හරි එහෙනම් ඔන්න ගොඩක් අය අහපු ප්‍රශ්න වලට උත්තර හම්බුණා කියලා හිතනවා. ඉතින් තව මොන හරි දේවල් තියෙනවා නම් අහන්න පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. එලිනට දැන් යන්න හදිසියින් හැබැයි එලිනට යන්න වෙන්නේ නැහැ. මේ ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න මොනවාද ඔයාලට තියෙන ගැටලු කියලා අපි අහලා හරි ඔයාලට උත්තරයක් දෙන්න. සහ අපි දන්න කියන දේවල් තියෙනවා නම් කියන්න. එහෙනම් අපි දෙන්න තව වටයක් ගිහලා බලමු.
මේ වගේ ATV අත්දැකීමක් ගන්න කොළඹ පෝට් සිටි එකට එන්න